අයිබෝන් කියලා ඉතාමත් ආදරෙන් පිළිගන්නවා ඔයාලව අපේ Simplify X YouTube channel එකට. අදත් අපි අරන් ආවේ Microsoft Excel වල text functions ගැන තියෙන වීඩියෝ එකක්. ඉතින් ඔයාලා අපේ වීඩියෝස් දිගටම බලන කෙනෙක් නම් මතක ඇතිනේ අපි කලින් වීඩියෝ එකකදී ඒ කියන්නේ අපේ Excel වල find function එක ගැන තියෙන වීඩියෝ එකේදී අපි ඔයාලට කිව්වා පොඩි problem එකක් දුන්නා. මෙන්න මේ වගේ ශ්‍රී ලංකාව වගේ text එකක හිතන්න අපිට එක්තරා character එක second occurrence එක දෙවෙනි වතාවට ඒක තියෙන්නේ කොතනද කියලා හොයාගන්න ඕන විදිය අපිට search function හෝ find function එක හරහා කරගන්න පුළුවන්. අන්න ඒ විදිය ගැන හිතන්න කියලා මම ඔයාලට පොඩි ප්‍රශ්නයක් දුන්නානේ. මම හිතනවා ඔයාලා එක ගැන පොඩ්ඩක් රිසර්ච් එකක් කරලා සමහරට ගොඩක් කට්ටිය මේ වැඩේ දැන් මේ වෙනකොට කරගෙනත් ඇති. ඉතින් ඒ වැඩේ කරන විදිය තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. කිසිම අමතර දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලා ඉගෙනගෙන තියෙන search function එක හෝ find function එකෙන් දෙකෙන් මොකක් වුණත් පාවිච්චි කරලා මේ වැඩේ මාර ලේසියෙන් කරගන්න පුළුවන්. අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. දැන් මෙතන අපි logic එක විදිහට පාවිච්චි කරනවා. මම එදා ඔයාලට කියලා දුන්නා. මේක third function parameter එක ගැන. ඒකේ දැන් මෙතන අපි search වගේ එකක් try use කරද්දි find text ඒකේ මොකද්ද correct එක within text කියන්නේ මොකද්ද reference කරන cell එක ඊළඟට තියෙනවා තව එකක් optional parameter එකක් start number කියලා. start number කියන්නේ කොතනින්ද count කරන්න පටන් ගන්න ඕන. sorry කොතනින්ද search කරන්න පටන් ගන්න ඕන කියලා. regardless of ඔයා දෙන්නේ start number එක කොතනද කියන එක මෙයා count කරන්න පටන් ගන්න පළවෙනි මේ character එකේ ඉඳන් ඒක වෙනස් වෙන්නේ නැහැ. හැබැයි මෙයා search එක පටන් ගන්න කොතනින්ද කියන එක අපිට define කරන්න පුළුවන්. හරි? ඉතින් ඔන්න ඔය argument එක තමයි ඔය parameter එක තමයි අපි මෙතන logic එකට use කරගන්නේ. දැන් අපි සරලවම ඒ අකුර පළවෙනිටම තියෙන කොතනද කියලා බලා ගන්න පුළුවන් අපිට. අපි ඒ අකුර දෙනවා search function එකට capital simple අදාළ නැහැ මොක වුණත් මේක ඇතුලේ අපි බලනවා 6 වෙනි තැනනේ තියෙන්නේ. හරි? එතකොට අපි මෙතන හිතන්නේ අපේ මිනිස් මොළය මිමික් කරන එක. එහෙම නැත්නම් ඒක හිතන විදිය අපි අනුගමනය කරන එකනේ logic එකත් කරන්නේ. අපේ මොළෙන් කොහොමද අපි මේක බලන්නේ? right. දෙවෙනි occurrence එක තියෙන්නේ කොහෙද කියලා අපි count කරා නම් count කරන්නේ කොහොමද? අපි මෙතෙන් ඉඳන් count කරන් එනවා. හරි. පළවෙනි එක තියෙනවා මෙතන. එතකොට අපි අපේ brain එකෙන් අපි මේක හිතන්න ඉතා මිලි සෙකන්ඩ් එකකදී මේක අපේ brain එක ඇතුලේ වෙනවා. right. මේක වැඩක් නැහැ මේක පළවෙනි occurrence එක. අපි මේක අයින් කරනවා එහෙනම් ඊළඟ 7 8 9 කියලා දෙවෙනි occurrence එක ගන්නවා. මේ ක්‍රියාවලිය සිදු වෙන අපේ brain එකේ ගත වෙන නැනෝ seconds ගානකටත් වඩා අඩු කාලයක් ඒකින්ද අපි ඇත්තටම නැවතිලා මේක හිතලා බලන්නේ අපේ brain එකෙන් කොහොමද මේ logic එක evaluate කරන්නේ කියලා. ඉතින් අපි මේ logics වලදී කරන්නේ programming වේවා Excel වලදී වේවා කරන්නේ අපේ brain එකේ හිතන thought process එක mimic කරන එක. ඔකට මට සිංහල වචන මම හරියටම දන්නේ නැහැ. අපි ඉංග්‍රීසියෙන් කියන්නේ mimic කරනවා. MIMIC. හරි. ඉතින් ඒ terms දැනගන්න ඒක තමයි අපි කරන්නේ. ඒතර අපේ brain එකේ thought process එකට මේකට යන nano seconds ගානක් වඩා අඩු කාලයක්. ඉතින් ඒ හැබැයි වෙන්නේ ඒක. අපි මුලින්ම search කරන් එනවා අපේ brain එකේ. ඒ අකුර තියෙනවා මේක අදාළ නැහැ අපි මේක ignore කරමු. මොකද මේක first occurrence එක. අපිට ඕන second occurrence එක. එහෙනම් ඊළඟට ආයි search එක continue කරලා දෙවෙනි occurrence එක මේක ගන්නවා. ඒතර අපි brain එකත් අපි identify කරනවා මේක first occurrence එක කියලා. එහෙනම් අපි logic එකේදීත් first occurrence එක හොයලා ඉන්න ඕන. දෙවෙනි එක තියෙන ඊට පස්සේනේ. එහෙනම් පළවෙනි එක ඉස්සෙල්ලා හොයලා ඉන්න ඕන. පළවෙනි එක හොයන්න function එක තමයි මේක. right? මේක තියෙනවා. අපි ඊට පස්සේ බලනවා right. මේකට පස්සේ එතකොට අපිට දැන් මේකෙන් එනවා ඉලක්කම. මේක මොකක්ද ආපු ඉලක්කම 6. 6ට පස්සේ හොයන්න පටන් ගත්තා නම් හරිනේ. එතකොට දෙවෙනි එක එන්නේ. අපි assume කළොත් ඒ අකුරු දෙකයි තියෙන්නේ කියලා. 3ක් තිබ්බොත් කතාව වෙනස්. හරි. ඒක වෙන්නේ කොහොමද කියලා ඕගොල්ලෝ හිතලා බලන්න. මම ඒක කියලා දෙන්නේ නැහැ. එතකොට ඔයාලට ඒක මේ logic එක පාවිච්චි කරන්න පුළුවන් ඒ වැඩේට. මේක තව ටිකක් ඒක extend කරන්න තියෙනවා. දෙකක් විතරක් තියෙනවා කියලා උපකල්පනයක් කළොත් එහෙනම් මේකට පස්සේ search කරන්න පටන් ගත්තා නම් මේ position එකට පස්සේ search කරන්න පටන් ගත්තා නම් ඊළඟට හම්බ වෙන පළවෙනි එක තමයි දෙවෙනි එක. හරි. අපි එහෙනම් කරමු වැඩේ මෙහෙම. එහෙනම් මේකට පස්සේ වෙන්න ඕනේ. කියන්නේ දැන් මෙහෙම තියෙදි 6 වෙනි එක නෙවෙයි 7 වෙනි එකෙන් තමයි හොයන්න පටන් ගන්න ඕනේ. එහෙනම් +1 කියන්නේ 7නේ. හරි. 7 වෙනි පොසිෂන් එකේ ඉඳන් 7 වෙනි පොසිෂන් එක කියන්නේ n අකුරෙන් ඉඳන් තමයි මෙයා හොයන්න පටන් ගන්න එහෙනම්. එහෙනම් අපි මෙහෙම කළා. මේක අපි සර්ච් එකක් ඇතුළට බස්සමු. තව සර්ච් එකක් ඇතුළට. සර්ච්. කරලා එතන මේක තමයි තුන්වෙනි ආගියුමන්ට් එක. හරි. ඔයා පටල ගන්න එපා. අපි ෆස්ට් ආගියුමන්ට් එක විදියට දෙනවා. අපි මේක මෙහෙම කරමුකෝ. අවරණ පැහැදිලි වෙන මේ ටෙක්ස්ට් පාර්ට් එක විතරක් කොපි කරලා මම මෙතන පේස්ට් කරලා තියාගන්න. හරි. මේක තමයි ආගේ ටෙක්ස්ට් පාර්ට් එක. මේක තමයි තුන්වෙනි ආගියුමන්ට් එක. දැන් මම equal search මොකද්ද මම හොයන්නේ ඒ අකුර. capital simple අදාළ නැහැ. මොකේ ඇතුළේද? මේ ටෙක්ස්ට් එක ඇතුළේ. third argument එක විදියට දෙනවා. අර මට දැන් බලන්න ඕනේ මොකද්ද? first character එකක් එකතු කරලා එතන ඉඳන් තමයි අපි හොයන්නේ. මොකද එකක් එකතු කරන්න හේතුව එහෙම නැත්නම් එයා මේකම තමයි දෙන්නේ.
මොකද ඒ ස්ටාර්ට් නම්බර් එකේ සිට තමයි එකත් ඇතුළුව තමයි එයා සර්ච් කරන්න පටන් ගන්න. අපි ඒක ඇතුළුව සර්ච් කරන්න ඕනේ නැහැ. ඒක තමයි එකක් එකතු කරන්නේ. හරි. එහෙනම් අපි ආයි තව සර්ච් එකක් දෙනවා. මම මෙතන ඔයගොල්ලෝ මේක පේන්නේ නැහැ නේ. මම මේක මේ සෙල් එකට ගන්නවා. ඒතර පැහැදිලි. හරි. මම සර්ච් දානවා. මුලින්ම අපි A එක දැම්මා. within text මේක කරා. දැන් එහෙනම් අපිට තියෙන මේ මෙන්න මේ ලොජික් එක මෙතනට දාන්න. ඒකේ A එකෙන් පස්සේ සර්ච් කරන්න. කළා මට කියන්නේ ඊළඟට හම්බෙන පළවෙනි එක තියෙන්නේ කොහෙද කියලා. සරලව අපි ඒක තමයි කියන්නේ. මම ආයි තව සර්ච් මේ nested functions use කරන විදිය ගැන ඉතාලම වැදගත් මේක ඔයගොල්ලෝ තේරුම් ගන්න. මොකද ඒක මාර ලේසි ඔයගොල්ලෝගේ වැඩ කරගන්න ඒවත් එක්ක වැඩ කරන්නේ. search i එකක්මයි හොයන්න ඕන. හොයන්නේ 1 එක ඇතුලේ. මේක bracket එක close කරා. හැබැයි මේ index number එකෙන් තව එකක් එකතු වෙන්න ඕන. කළා. මේක කරන්න. දැන් බලන්න. ඒ තියෙන 9 වෙනි එකේ. දැක්කද? මාරම ලේසි, හරිම සරලයි මේ ලොජික් එක. ඉතින් මම හිතනවා ඔයාලට මේක තේරුම් ගන්න ඇති කියලා. තේරුම් ගියේ නැත්තම් කිසිම අවුලක් නැහැ. ඔයගොල්ලෝ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒතර අපි ඔයාලට ඒක උදව් කරන්නම්. ඒක තේරුම් ගන්න විදිය සහ මේ වගේ ඔයගොල්ලන්ගේ වර්ක් ප්ලේස් එකේ, ඔෆිස් එකේ මොන හරි මෙහෙම ප්‍රශ්න තියෙනවනම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පොඩි ප්‍රායෝගික උදාහරණයකුත් එක්කම. ඒතර අපි ඒක ඔයාලට කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. ඒක ගොඩක් හොඳ ප්‍රශ්නයක් නම් අපි අනිවාර්යයෙන් ඒක වෙනුවෙන් සෙපරේට් වීඩියෝ එකක් වුණත් කරන්න ලෑස්ති වෙලා ඉන්නවා. හරි. ඉතින් මම හිතනවා ඔයාලගේ අපේ වීඩියෝ එක අදත් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නේ නැති කියලා. මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න ඔයාලගේ යාළුවෝ අතර. ඒ වගේම ඔයාලා අපේ channel එකට තවමත් subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා.